ආයුබෝවන් ඔයාවලත් පිළිගන්නවා ප්ලාන්ට් ටෙක්නොලොජි අපේ YouTube channel එකට. ඔයා මල් වගාවට ආස කෙනෙක් නම් ඔයාගේ ගෙවත්තේ අනිවාර්යයෙන්ම ඇන්තූරියම්, ඕකිඩ්, කපුරු, රෝස ඒ වගේ මල් වර්ග අනිවාර්යයෙන්ම ඇති. ඒ වගේම ඔයා ගෙවතු වගාව කරන කෙනෙක් නම් මල් වලට අමතරව එළවලු සහ පළතුරු පැලත් ඔයාගේ ගෙවත්තේ ඇති. මේ කුමන ආකාරයක පැලයක් වුණත් ඒ පැලය සාර්ථකව වර්ධනය කර ගැනීමට පොහොර යෙදීමට අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් මේ සඳහා පොහොර වර්ග වෙළඳ පොලින් ඔයා මිලදී අරගන්නවා නම් ඔයා දන්නවා මල් වගාව සඳහා යොදන ප්‍රධාන පොහොර එකක් තමයි ඔස්මොකොට් නයිට්‍රජන් කියන එහෙම නැත්නම් ඔස්මොකොට් N කියන පොහොර එක. අද වීඩියෝ එකෙන් ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ඔස්මොකොට් N වගේම කැට පොහොර එකක් ඔයාලට ගෙදරදීම ඉතාමත් පහසුවෙන්ම හදාගන්න විදිය. ඉතින් ඔයාලට පුළුවන් මේ විදියට ඔස්මොකොට් නයිට්‍රජන් පොහොර එක කිසිම වියදමක් නැතුව ඔයාගේ ගෙදරදීම පහසුවෙන් හදාගන්න. ඇන්තූරියම්, ඕකිඩ් වගේ මල් වගාවක් කරන කෙනෙක් නම් මේ පොහොර එක ගොඩක් විශේෂ වෙනවා එයාට. මොකද එයාගේ වියදම් වලින් විශාල ප්‍රමාණයක් මේ ඔස්මොකොට් නයිට්‍රජන් එහෙම නැත්නම් වෙනත් නයිට්‍රජන් සහිත පොහොර සඳහා වියදම් වෙනවා. ඉතින් ඔයා තාමත් ප්ලාන්ට් ටෙක්නොලොජි YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. වීඩියෝ එකට ලයික් එකක් දාගෙනම අපි යන් වීඩියෝ එකට. ඉතින් නයිට්‍රජන් බහුල කැට පොහොර එකක් හදාගන්න අපිට අවශ්‍ය වෙනවා සුවිශේෂී ශාකයක්. ඒ තමයි ඉපිල් ශාකය. ඉතින් මේ ඉපිල් ශාකය කියන්නේ නිතරම අපිට දකින්න පුළුවන් ශාකයක්. ඒ වගේම අපිට පහසුවෙන්ම මේ ඉපිල් ශාකය හොයාගන්න පුළුවන්. ඉතින් මේ ඉපිල් කියන්නේ රනිල කුලයේ ශාකයක්. ඔයාලා දන්නවා රනිල කුලයේ ශාකවල රයිසෝබියම් කියන බැක්ටීරියා මගින් ස්වභාවිකවම නයිට්‍රජන් තිර කිරීම සිද්ධ වෙනවා. ඉතින් මේ හේතුව නිසා ස්වභාවිකවම මේ ශාකයේ අධික නයිට්‍රජන් ප්‍රමාණයක් අඩංගු වෙනවා. මේ ශාකයේ කොටස් අපිට සාර්ථකව නයිට්‍රජන් වැඩි පොහොර එකක් හදාගන්න යොදා ගැනීමට හැකියාව තියෙනවා. මුලින්ම මේ ශාකයේ පත්‍ර කොටස් අපි වෙන් කරගන්න ඕනේ. ඉතින් මේ ආකාරයෙන් වෙන් කරගත්ත පත්‍ර කොටස් සතියක් පමණ මද පවණේ වේලා ගැනීම කරන්න ඕනේ. ඉතින් ඔයාලට කෙලින්ම හිරුවෙලියේ හෝ මද පවණේ මේ පත්‍ර ටික වේලා ගැනීම කරන්න පුළුවන්. මේ වේලා ගැනීම කරද්දී ඔයාලා මේ පත්‍ර වලට ජලය එකතු කිරීම කරන්න එපා. ජලය කලවම් වීමට ඉඩ දෙන්නත් එපා. ඉතින් හොඳින් වියලුණාට පසුව අපිට මේ ශාකයේ පත්‍ර කොටස් වලින් නටු කොටස් ටික ඉවත් කරගන්න පුළුවන්. මොකද මේ නටු කොටස් වලට වඩා පත්‍රවල අධික ප්‍රමාණයක් නයිට්‍රජන් තියෙනවා. ඒ නිසා තමයි අපි මේ පත්‍ර මේ සඳහා යොදාගන්නේ. ඔයාලට පුළුවන් ඊට පස්සේ මේ ආකාරයෙන් අතින් හොඳට මේ පත්‍ර ටික කුඩු කරගන්න. අවශ්‍ය නම් පුළුවන් බ්ලෙන්ඩර් කරලා හෝ අඹර ගැනීම කරන්න. ඔයා මේක අඹර ගද්දි වතුර ටිකක් කලවම් කරලා අඹර ගත්තට කිසිම ප්‍රශ්නයක් නැහැ. එතකොට ඔයාලට කැට පොහොරක් විදියටම මේක යොදා ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් අපි මේ පොහොර එක යොදද්දී වර්ධනය වූ මල් පිපෙන පැලයකට යොදනවා නම් එක හවුරක් පමණ ප්‍රමාණයක් සතියක් සඳහා ප්‍රමාණවත් වෙනවා. ඉතින් ඔස්මොකොට් හෝ වෙනත් නයිට්‍රජන් සහිත පොහොර එකක් භාවිතා කරනව වෙනුවට ඔයාලට මේ කාබනික කැට පොහොර එක යොදා ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම කුඩා පැලයක් සඳහා යොදනවා නම් අහුරක භාගයක ප්‍රමාණයක් සතියක් සඳහා ප්‍රමාණවත් වෙනවා. ඉතින් මේ කැට පොහොර එක යොදාගත්තට පස්සේ ඔයාගේ වගාවට ජලය යෙදීම් කරන්න. එතකොට මේ පොහොර එක ඉතාමත් වේගෙන් ශාකයට අවශෝෂණය කර ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් මේ ආකාරයට පහසුවෙන්ම ඔයාගේ ගෙවත්තට අවශ්‍ය ඔස්මොකොට් නයිට්‍රජන් වගේම කැට පොහොර එකක් ඔයාගේ ගෙදරදීම හදා ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ දැනුමින් පිරි වීඩියෝ බලන්න ඕන නම් ඔයා තාමත් ප්ලාන්ට් ටෙක්නොලොජි YouTube channel එක subscribe කරලා නැති කෙනෙක් නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් තවත් කෙනෙක්ට බලන්න share කරන්න. ඉතින් අදට ගිහින් එන්න ඊළඟ වීඩියෝෙන් අපි ආයෙත් හම්බෙමු.